Rajat Gurusinga, Niyojana Karana Telecom Vrittiya Samiti, Adavena Kota, Telecom Rakshana Banko Vidulia, Tapel, Dumri Athulu Sevako, Ada Meisthana Travilla, Kolamba Pradeshe, Rajakarikarana Sevakayin Avilla, Ada Ranil Wickramasinghe Athulu, Rajapaksa Rajayata Kiyanne, Wahama Merate, Mahajana Deepala Vikinima Nawathanu Kiyana Ekata Thamai Avilla Inne. Mewana vita parlimentu anshika karaka sabhava kiyala tiyenawa telecom weni rajya arakshawata anaturu dayaka dewal wikunanna epa kiyana eka ayathana wikunanna epa kiyana eka ewa ahanne na e wagema trainika nikayika maha sangharatnaya mewana vita ranil wikramasinghata kiyala tiyenawa rajapaksa rajayata kiyala tiyenawa me wikiniyema wahama nawaththanna Mahajana Deepala Vikinima Wahama Nawathanna kiyana eka kiyala tiyenawa me kisivak ahanne nathuwa Wickramasinghe Rajapaksala mewa wikunanna lasti nan weda karana pantiya widiyata ada metanata ekathu wela tiyenawa e ekathu wima ada me Kolamba ayathana wala pradhana karyala wala vitarai sewako ekathu une namuth idiriyedi Wickramasinghe Rajapaksa rajaya මේ විකිනීම් නවත්තන්නේ නැත්නම් ලංකාව පුරා විසිරී සිටින සියලු සේවකයන් කොළඹට ගේන්න අපි ලෑස්ති අපි එතනින් නතර වෙන්නත් ලෑස්ති නැහැ අපි අඛණ්ඩ වැඩ වර්ජන වලින් වික්‍රමසිංහට අපි කියනවා අනිවාර්යෙන්ම අඛණ්ඩ වැඩ වර්ජනයක් දක්වා ගෙහෙල්ලා හෝ මේ රටේ මේ ආයතන විකිනීම නැවැත්වීම දක්වා අපි කටයුතු කරනවා කියන එක ඉතා පැහැදිලිව කියනවා Mama Lanka Widuli Seka Sanghe Padahal Lekam Ranjan Jayalal Ada Raja Banko Ewa Kema Tapel Warai Dumriya Ewa Kema Telecom Rakshana Sanstava Me Sielu Ayatana Ada Me Lake House Watlamu Tawilla Kiyanne Meeta Dina Kiyapata Api Aanduwata Kiyuwa Me Ayatana Ekata Ekabaddha Wenna Ida Tiyanna Epa Kiyala Aanduwa Soodanam Una Ek Ek Ayatana Tani Karala Wen Karala Talala Podi Pattan Karala Danna අපි දන්නවා විදුලි බල මණ්ඩලයේ සේවක තමන්ගේ ආයතන විකිණීමට එරෙහිව ජනවාරි 3-4 දැවැන්ත උද්ඝෝෂණයක් කළා. ඒ සාමකාමී උද්ඝෝෂණයක්. ඒ ප්‍රජාතන්ත්‍රවාදයේ ගරු කළා හිතනමල කරපු උද්ඝෝෂණයක්. අපේ පාරිභෝගික පීඩාවට පත් නොකරපු උද්ඝෝෂණයක්. කාංචන කියන පිස්සු ඇමතිවරයා 62ක වැඩ තහනම් කළා. අපි එලා ඉතමත් පැහැදිලිව කිව්වා මේ මර්ධනයට විරුද්ධව විකිණීමට ආණ්ඩුව යෝජනා කළා තියෙන රක්ෂණ සංස්ථාව බැංකු ටෙලිකොම් එවගේම දුම්රිය වරාය රක්ෂණ සංස්ථාවතුල මේ සියලු ආයතන එකට ඒකාබද්ධ වෙලා අපි ආණ්ඩුවේ මර්ධනයට මුහුණ දෙනවායි කියලා මේ අද කරන්නේ කෑම පැයි නිවාරු දාලා කවුරුවකට කොළඹට ඇවිල්ලා නැහැ ඉතාමත් සීමිත පිරිසක් අද ලේක් හවුස් වඩරාමට එකතු වෙලා අපි ආණ්ඩුවට රතු ලයිට් එකක් පත්තු කරලා පෙන්නලා තියෙනවා අපි අදත් ආණ්ඩුවට අනාවැකියක් කියලා යනවා මේකෙන් නතර වෙන්නේ නැහැ අපි වැඩතානම් කරපු ඒ සේවකයන්ගේ Lipi apa wakala gatte nattang mama cinta ke bandara sama kendaung karu eka bade tepel lurte sami ti peremuna ada jati ke sampat sunaki me peremuna widi heta api ada metena gunwela inne merate Ranil Wickramasinghe raja wisin bikini mata lakkarana raja ayatana bikini ma wahama natara karanda kiena bala pema karanda api ba api danna ma Ranil Wickramasinghe jana mata yak netu evila de පාර්ලිමේන්තුවේ හොර පාරෙන් ඇවිල්ලා මේ පුටුවේ වාඩි වෙලා කිසිදු ජනමතයකට ගරු කරන්නේ නැතුව මේ රටේ තියෙන සියලු දේපල මේ වෙනකොට විකිණීම ආරම්භ කරලා තියෙනවා ඒ සේවකයේ සේවය පිහිටවි නැත්තම් වෘත්ති සමිති මර්ධනය පරිගැණීම නැවැත්වුවේ නැත්තම් ඒ විතරක් නෙමෙයි මේ සියලු රාජ්‍ය ආයතන විකිණීම ආණ්ඩුව අකුල ගත්තේ නැත්තම් තව තියෙන්නේ ආණ්ඩුවට පොය 7යි ඉතාමත් පැහැදිලි කාංචන ඊය පාර්ලිමේන්තුවේ කියලා තියෙනවා මාව වරප්‍රසාද කමිටුනට ගේන්න කියලා අපි කාංචන්ට කියනවා උබලගේ ඕනම ගුබ්බෑමකට ඇවිල්ලා අපි උත්තර බඳින්න ලෑස්ති එසා කාංචට අපි කියනවා උබලට පුළුවන් ඕන නම් අපිව හිරගෙවල් වල දාන්න ඒත් තව පොය 7යි පොය 7කින් පස්සේ මේ රටේ ජනයා අපිව නිදහස් කරගනි හැබැයි කාංචන උඹලගේ 70 පුරුතර හරිල්ලට කාංචල්ලට රනිල්ලට එතන අඩුව පුරවන්න පොය 7කින් යන්න වෙනවා ඒක ඉතාමත් පැහැදිලි නිසා Ada api langka be dawen tema sanggu jahani akadu lati benawa jati ka sampas surki me sanggu jahani wudi yata esa andu api kina selang kana lehat di wende pa jate ina andu yanda ina andu me yanda yaka yaka yana yakat dola pi jeni yakwi jadi india wuda cina ta loke wina tata wala wuda jati sampas tiga bikul la apri waka kima ti benawa mona madus kata wiyata tebat api me rata dale yani ne
ජනතා ජයග්‍රහණයක් මේ රටේ ජනතාව මේ රටට කැඳගෙන එනවා. එදාට මේ රටේ ජනයාට මේ සම්පත්තික ආරක්ෂා කරලා තියන්න ඕන. එසේද බැංකු තැපැල් වරාය දුම්රිය රක්ෂණ ටෙලිකොම් කියන සමිති නායකයෝ පක්ෂපාත ભેදයෙන් තොරව ඌ සම්පති ભેදයෙන් තොරව හැමෝම තමන්ගේ තමන් දරන මතේ පැත්තකින් තියලා මේක රැකගන්න එක මතක නැද ඇවිල්ලා තියෙනවා. මේ ලේක් හවුස් වටර් රෝමේ අද මුළු දෙන්නේ ආණ්ඩුවට අනතුරු වැගවීමක්. මේකෙන් ආණ්ඩුව පාඩමක් ඉගෙන ගත්තේ නැත්නම් අපි ජනමාධ්‍ය ඔස්සේ රටට කියනවා ඊළඟ පියවර ඉතාමත් තීව්‍ර වෙයි. අද පොලිසිය වාර්ණයක් කරන් තිබෙනවා අපි ජනාධිපති ලේකම් කාර්යාලයට යයි කියලා. අපි ආණ්ඩුවට කියනවා උඹලගේ උඹලගේ අවල් අපි උසාවියට ගරු කරනවා. අපි අධිකාරියට හිස නමනවා. හැබැයි රනිල්ලගේ කාංචල්ලගේ හරිල්ලගේ අවලන් නීති හෙට මේ මහපාරිය අපි කඩනවා. ඒක ජටේ ජනයා උසම්පත් එක්ක ඔය අරලිය ගාමන්දේ රජගෙදරට එන දවස ආයි වැඩි ඈතක් නෙමෙයි. එතෙක් රනිල් ඉවසගෙන හිටපන් මේ ආයතනට අත දෙන්නේ නැතුව එසා මර්ධනයක් උල ගන්න ඕන. මේ රාජ්‍යාන්තර විකිනු නතර කරන්න ඕන. එහෙම නැත්නම් මේ තත්ත්වය මෙතනින් එහාට තවත් තීව්‍ර වෙයි වළක්වන්න බෑ. ඒ නිසා තිබ්බපයි ඉස්සරහට අපි යකුලන්නේ. අපි රනිල්ලාට කියනවා බලා මොන තර්ජනය කළත් මොන මර්ධනය කළත් අපි මේ සටන අද ඒකාබද්ධ වෙලා තියෙන්නේ. මේ ඒකාබද්ධ ආරම මේ සටන ජයග්‍රහණ දක්වා මේ තක්කඩි ආණ්ඩුව එළවා දැමීම සඳහා අපි ක්‍රියා කරනවා. මොකද ඉල්ලන ඉල්ලීම් දෙන්න මේ ආණ්ඩුව සූදානම් නැහැ. විකුණලා යනයක කොරහත් විතර යන ආණ්ඩුව දන්නේ. අපි විශ්වාස කරනවා මේ ආණ්ඩුව එළවීමෙන් තොරව ආණ්ඩුව එළවන්න මේ රටේ වැඩ කරන ජනයා පෙළ ගැස්වීමකින් තොරව මේ රටේ උරුසම්ති ව්‍යාපාරට වෙන ඉඩක් නැහැ. ඒ වෙනුවෙන් අපි අපේ සියලු ශෛලයන් වෙහෙස කරවනවා. මොන මර්ධනේ හරි එතෙන්ට මේ රට පත් කරන්න අපි කටයුතු කරනවා. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.